අපිට දැනුම දෙන්න අපිම හදමු රට මගින් පටන් ගමු Music. ගරු සභාපතිතුමා මේ වර්තමාන ආර්ථික අර්බුදයක් එක්ක ලංකාවේ මේ වෙලාවේ ඡන්දයක් තියන්න ඕනමද? ආර්ථික අර්බුදය කියන එක එක කතාන්දරයක්. හැබැයි මැතිවරණ කියන එක එක කතාන්දරයක්. අපේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව අනුව අපිට මහ මැතිවරණ තියන්න ඕන, ජනාධිපති මැතිවරණ තියන්න ඕන, පළාත් සභා මැතිවරණ තියන්න ඕන, පළාත් පාලන මැතිවරණ තියන්න ඕන. මේ මැතිවරණ එහාට මෙහාට කරන්න සමහර ඒවා ජනාධිපතිතුමාට බලය තියෙනවා, සමහර වෙලාවට පාර්ලිමේන්තුවට බලය තියෙනවා. හැබැයි ඔය කාටවත්ම බලය නෑ ජනාධිපති මැතිවරණය එහාට මෙහාට කරන්න. එහෙනම් මේ ඔක්කොබර වෙනකොට අපි අනිවාර්යයෙන්ම ජනාධිපති මැතිවරණයට සූදානම් වෙන්න ඕන. ජනාධිපති මැතිවරණය මුලින් ඉන්නේ නැත්නම් මහ මැතිවරණය. ඒක තීරණය කරන්න පුළුවන් ජනාධිපතිවරයාට. ජනාධිපතිවරයාට පුළුවන් ඕන නම් දැන් එයා අවුරුදු 4 පැන්නට පස්සේ ජනාධිපතිවරයාට පුළුවන් ඕනම වෙලාවක පාර්ලිමේන්තුව විසිරුවා හරි. හැබැයි ජනාධිපති මැතිවරණය නේක කාටවත් නවත්තන්න බෑ. වර්තමාන තත්ත්වෙත් එක්ක ඔබතුමා මීළඟ මහමැතිවරණයට කාත් එක්කද තරඟ කරන්න සූදානම් වෙන්නේ? නෑ, අපි අපේ පක්ෂයක් තියෙනවා. ඒ අපේ පක්ෂයෙන් තමයි අපි තරඟ කරන්නේ. මේ තියෙන තත්ත්වෙත් එක්ක මහ ජනතාව ළඟට ගිහින් ඡන්දයක් ඉල්ලන්න පුළුවන් අවස්ථාවක් තියෙනවා. අපව පුළුවන්. මිනිස්සු හරිය ආදරෙන් අපිව පිළිගන්නවා. ඒක තාම ආදරෙන් පිළිගන්නවා. ඒ කාලේ අපිව දැක්කම නිකන් ওই මනාපොල්ට එහෙම අහක බලාගත්ත මිනිස්සු දැන් දුහුවගෙන ඇවිල්ලා අපේ ළඟ ඇවිල්ලා කතා කරනවා. ඉතාම ආදරෙන් මිනිස්සු අපට හරි කැමතියි. يعني ඊළඟ ආණ්ඩුවේ ඔබතුමා ඉන්නවා කියන එකද කියන්නේ? තරඟ කරනවාද කියලාවත් මගේ එහෙම අදහසක් නැහැ. 69 ලක්ෂයක් අරන් දීලා හදපු අපේ ආණ්ඩුව බිමට සමතලා කරලා අකුලට දැම්මේ අපේම නායකයෝ. අය වෙන කවුරුවක් නෙවෙයිනේ. අපේම නායකයෝ තමයි එක කරේ. හරි. මේ ඉතින් ඒක නිසා මේ දැඩි කලකිරීමකින් ඉන්නේ. මොකද අපි හදපු ආණ්ඩුව 3-2ක බලයක් ගත්ත ආණ්ඩුව 69 ලක්ෂයක් තනිව ගත්ත ආණ්ඩුව ඉතිහාසයේ පළවෙනි වතාවට මේ රටේ මහා සංගරත්නේ 100%ක්ම වගේ එළියට බහලා වැඩ කරපු ඡන්ද වලින් ලබාගත් ජයග්‍රහණ බල්ලට දාලා ඇරීමේ අපේ නායකයෝමයි. වෙන කවුද? ඒ නිසා මේ කලකිරීම ගොඩක් බැඳ ඉන්නේ. ඉතින් අපි වයසක මිනිස්සුනේ දැන්. ඒ නිසා ඒක පස්සේ හිතමු.